ස්ටීල් WP 300 ගොවි මාධ්‍යයට ඉතාම සමීපව හොඳ මිතුරෙක් කියලා කියන්න පුළුවන්. හොඳ යන්ත්‍රයක්, අඩු වියදමකින් වැඩි වතුර ප්‍රමාණයක් තමන්ගේ වත්තට අවශ්‍ය කරන වතුර ටික පඳුරු වලට ඉස ගන්න පුළුවන් හොඳම යන්ත්‍රයක්. දැන් මේ යන්ත්‍රය ගැන ගත්තොත් එහෙම ස්ටීල් පවුලේ හොඳ දඟකාරයෙක් කියලා අපිට හඳුන්වන්න පුළුවන් වතුර පොම්පයක්. හේතුව මිලිලීටර් 800ක් 900ක් වැනි ඉතාම කුඩා තෙල් ඉන්ධන ප්‍රමාණයකින් පැයක් වැඩ කළ හැකි. මේ පැය තුල අපිට මේකේ පිට කරන වතුර ප්‍රමාණය ගත්තොත් එහෙම ලීටර් 60,000, මිනිත්තුවට ලීටර් 1000ක්, පැයකට ලීටර් 60,000 පිට කරනවා. ඒ වගේම මේකේ හෙඩ් එක අපි කියන්නේ නැත්තම් ලිඳේ ඉඳලා කෙලින් අපිට උඩට ගන්න පුළුවන් මීටර් 34ක උසකට කෙලින්ම ලිඳේ ඉඳන් හැදලා උඩට ගන්න පුළුවන් ප්‍රමාණයක හොඳ අශ්වබල 6.1ක යුරෝ 5 එන්ජින් එකකින් නිපදවා ඇති ස්ටීල් මේ යන්ත්‍රය ඉතාම සුවිශේෂයි. ඒ වගේම පහසුවෙන් අපිට රැගෙන යන්න පුළුවන් පොඩි බර ප්‍රමාණයකින් තියෙන නිසා අපිට තැනින් තැනට ගෙනියන්න ගේන්න ප්‍රවාහනයට ඉතාම පහසුයි. ඊට අමතරව මේකේ තියෙන තවත් සුවිශේෂම දෙයක් තමයි මේ යන්ත්‍රයට ෆුට්වැල් අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. දැන් අපි ෆුට්වැල් එකක් තිබ්බාම යන්ත්‍රයේදී අපි නැවත පොම්ප කරගන්න හැම විටකම වගේ උලන් ඇද්දොත් එහෙම අපිට නැවත මේකට වතුර පුරවලා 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 ඉන් පස්සේ තමයි බොහොම වෙහෙසලා වතුර ටික. නමුත් මේකට එහෙම කිසිම ප්‍රශ්නයක් නෑ. අපිට මෙන්න මේ වගේ ෆිල්ටරයක් මැෂින් එකට ලැබෙනවා. මේ ෆිල්ටරේ බටේ එකට හමුණා අපි ලිඳට හෝ වගා ලිඳට හෝ ඕනම තැනකින් අපිට වතුර ටික ඇද ගන්න වෙලාවට මෙන්න මේ හෙඩ් එක පමණක් වතුර පුරවලා අපිට පහසුවෙන් අසුරවන්න පුළුවන්. මේ වැනි සුවිශේෂ දෙයක් තිබෙන නිසා අපි මේකේ සාර්ථකත්වය ගොවි මහත්වරුන්ට ආරාධනා කරනවා මේකේ අත්විඳ මේකේ සාර්ථකත්වය සහ මේකේ ප්‍රයෝජන ටික ලබා ගන්න කියලා ඔබට ආදරේ මතක් කරනවා.